හලෝ යාළුවනේ අද අලුත් වීඩියෝ එකකින් ආවේ අද අපි ඉගෙන ගමු කොහොමද CD-ROM එකක ලෙන්ස් එක රීඩ් කරන්න නැති CD-ROM එක කොහොමද හරියට ලෙන්ස් එක ඇඩ්ජස්ට් කරලා ඒක හදාගන්නේ. සමහර ඒවා තියෙනවා DVD වැඩ කරන්නේ නැහැ, සමහර ඒවා තියෙනවා CD වැඩ කරන්නේ නැහැ. බලමු කොහොමද ඒක හදන්නේ කියලා අද වීඩියෝ එකේ. ඊට කලින් channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. bell icon එක click කරන්න අලුත් වීඩියෝ එකක් දාපුවාම ඔයගොල්ලෝට ඉක්මනටම notification එකක් එනවා. එහෙනම් අද යම් වීඩියෝ එකට. හරි යාළුවනේ එහෙනම් අද වීඩියෝ එකට ආවා. අද මේ කොහොමද බලමු මේක කොහොමද කරගන්නේ කියලා. DVD-ROM එක වැඩ කරන්නේ නැත්නම් සමහර ඒවා CD වැඩ කරනවා, සමහර ඒවා DVD වැඩ CD වැඩ කරනවා, DVD වැඩ කරන්නේ නැහැ. සමහර ඒවා DVD වැඩ කරනවා, CD වැඩ කරන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයගොල්ලෝටත් මේ ප්‍රශ්න තියෙන්නේ නැති සමහර විට යාළුවෝගේ හරි දන්නවා ඇති. මෙහෙම ප්‍රශ්න තිබිලා තියෙනවා. මම කියන්නම් අද මේක කොහොමද හදාගන්නේ කියලා. මේක හොඳට වැඩ කරන එකක්. මම කියලා දෙන්නම්. මම මේක කරලා පෙන්නන්නේ නැහැ. ඔයාලා කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න වැඩේ හරියනවද කියලා. මට හොයාගන්න බැරුණා CD වැඩ කරන DVD වැඩ නොකරන ROM එකක්. හරිද? එහෙනම් යමු අද වැඩේට. ඔක්කොම කලින් අපි මේක ගලව ගන්න ඕනේ. ඔයගොල්ලෝ මේ දේ කරන්න කලින් මුලින්ම lens එක clean කරගෙන ඉන්න. ඒකට ඔයගොල්ලෝට lens cleaning CD එකක් ගන්න පුළුවන්. CDs තියෙනවා ඕන තරම් computer shops ඕන electronic බඩු කඩවල ඕන එකක තියෙනවා. ඒ CD එකක් අරගෙන clean කරලා බලන්න. බැරි වුණොත් විතරක් මම මේ කියන එකට යන්න. ඔක්කොම කලින් අපි මේක ගලව ගමු. හරි යාළුවනේ. ඔක්කොම කලින් කරන්න ඕනේ මේක eject කරගන්න ඕනේ. ඔයගොල්ලෝට නම් කම්පියුටර් එකට ගහලා power එක දීලා මෙතෙන්ට මේක eject කරගන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලෝට පුළුවන් මෙතන තියෙන කටු මෙතන ඉලක් තියෙනවා. ඒකට කටුව දාලා මේකේ කටුවක් දාලා press කරගන්න. එතකොට tray එක එළියට එනවා. කලේ වෙලා අපි අදිනවා. ඇදලා මේ යන අතර ගලව ගන්න ඕනේ. ගොඩක් කට්ටිය මගේ අඩුපාඩු එහෙමත් දාලා තිනවා. මට ගොඩක් වැදගත් දේවල්. ඒ දේවල් කියන්න අඩුපාඩු තියෙනවා විශේෂයෙන්ම. මම පුළුවන් විදිහට කරන්නම්. ගොඩක් අයගෙන් තියෙන චෝදනාවක් තමයි මේ වීඩියෝ දිග වැඩි කියලා. මම වීඩියෝ එක දිග වැඩි කරන්න යාළුවනේ. ඔයගොල්ලොට මම කරන ස්ටෙප්ස් ටික ඔක්කොම පෙන්නන්න ඕනේ හින්දා. සමහර කට්ටිය ගොඩක් කැමතියි ඒකට. ඊට පස්සේ පේන ගලවමු. අතක හැටියට මේක පිටිපස්සට කරලා කොහෙද ගන්නේ? නෑ කෙල්ලම ගන්න පුළුවන්. මොකද මෙච්චර හයිය? සාමාන්‍යයෙන් DVD-ROM එක මෙච්චර හයිය නෑ. හරි අපි ගලව ගත්තා. හරි මෙතන තියෙන යාළුවනේ මෝට් එකයි ලෙන්ස් එකයි. මෙතන තියෙනවා මදර්බෝඩ් එක. මෙතන තියෙනවා එළියට එන මෝට් එක. ඒ කියන්නේ CD එක eject කරන මෝට් එක. මෝට් එකේ තියෙනවා යාළුවනේ. අපි බලමු ලෙන්ස් එක. ඔයගොල්ලෝට පේන්න තියෙනවා මේකේ මෙතන උඩින්ම පේන්න තියෙනවා. හරිම ලේසියි.
ඔයගොල්ලන්ට පෙන්නනම් මේක නැගිටලා මේ තියෙන්නේ මෙතන පේන්න තියෙනවා presets දෙකක්. හරිද? මේ C කියලා තියෙන එකක් අනිත් එක ඒකේ මුකුත් ගහලා නැහැ. මේ දෙක යාළුවනේ CD සහ DVD කියන දෙකට තමයි තියෙන්නේ. එතකොට C කියන එක CD වෙන්න ඕනේ. D කියන එක DV කියලා එකක් දාලා නැහැ. සමහරට එහා පැත්තේ ගහලා ඇති. ඒක අනිත් එකට. ඒ කියන්නේ CD එකටයි DVD එකටයි දෙකක් තියෙන්නේ. ඔයගොල්ලෝ මේක කරන්න ඕනේ මෙහෙමයි. D එක ඇඩ්ජස්ට් කරලා බලන්න. ඔයගොල්ලෝට මේ වගේ root drive එකක් අරගෙන preset එකට මෙහෙම තියලා ඔයගොල්ලන්ට පුළුවන් ඒක කරකවලා දකුණු පැත්තට කරකව ගන්න. දක්ෂිනාවර්ත clockwise කරක ගන්න. clockwise වට කාලකුත් ඕනේ නැහැ. හරි කාලක් වගේ කරකවන්න. කරකවලා ඔයගොල්ලෝ ආයිත් මේක වහන්න. වහලා ඉවර වෙලා CD එකක් දාලා චෙක් කරන්න වැඩ කරනවද කියලා. වහන්න කියන්නේ සම්පූර්ණ වහන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝට මේ උඩ පියන විතරක් තියලා උඩ පියන පොඩ්ඩක් තදට අල්ලගෙන CD එකක් දාලා ආයෙත් DVD එකක් වැඩ කරන්නේ නැහැ කියලා DVD එක දාලා ඉවරලා මැෂින් එකට කනෙක්ට් කරලා බලන්න වැඩ කරනවද කියලා. වැඩ කරන්නේ නැත්නම් ආයෙත් අරගෙන ආයෙ වට හරි කාලක් විතර කරකවන්න. එහෙම චුට්ට කරක බලන්න ඔයගොල්ලෝගේ DVD එක වැඩ කරනවද කියලා. හරිද? එතකොට මේකෙන් වෙන්නේ ලෙන්ස් එකට යන වෝල්ටේජ් එක වැඩි කරන එක. ඕනට වඩා වෝල්ටේජ් එක වැඩි කරන්න යන්න එපා. ලෙන්ස් එක පොඩ්ඩක් කාලේ ඉවරේ හින්දා තමයි ඒක වෙන්නේ. වෝල්ටේජ් එක පොඩ්ඩක් වැඩි කරන්න. CD වැඩ කරන්නේ නැත්නම් CD පැත්තේ වෝල්ටේජ් එක වැඩි කරන්න. ඒක කරන්න ඔයගොල්ලෝගේ ගැටලුව සම්පූර්ණයෙන්ම ඉවරටම ඉවර වෙයි. සමහර ලෙන්ස් වල තියෙනවා යාළුවනේ මෙතන දැන් මේකේ ඉස්සරහම තියෙනවා, සමහර වෙලාව පැත්තේ තියෙනවා, සමහර වෙලාව යට තියෙනවා. පැත්තේ තියෙන එකක් ඉතින් පොඩ්ඩක් කට්ට කන්න වෙනවා. මේකේ උඩ තියෙන්නේ. ඕක තමයි ලෙන්ස් එකක් වැඩ කරන්නේ නැත්තම් කරන්න තියෙන විසඳුම. රීප්ලේස් කරන්න නැත්නම් යන්න එපා. මම නම් ගොඩක් වෙලාට ෂොප් එකට ආවම වැඩ කරන්නේ නැත්තම් ගොඩක්ම කරන්නේ අපි රීප්ලේස් කරන එක. මොකද මේ දේ කර ඉන්න බෑ. එහෙනම් කස්ටමර්ට වොරන්ටිත් එක්ක රුපියල් 800කට විතර අපි DVD රයිට් එකක් විකුණනවා. සල්ලි නෑ වගේ හිතුනොත් කස්ටමර්ට එහෙම වුණොත් අපි පොඩ්ඩක් එක කරලා දෙනවා. නැත්තම් අපි ලෙන්ස් එක කවදාවත් මේ හදන්නේ නැහැ. මොන කම්පියුටර් ෂොප් එකකවත් හදන්නේ නැහැ එහෙම. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකේ මොන හරි ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති. මොන හරි වැදගත් දෙයක් ඉගෙන ගත්තා නම් මම මේක ඇසෙම්බල් කරගන්නම්. මොන හරි වැදගත් දෙයක් ඉගෙන ගත්තා නම් channel එක වීඩියෝ එකට ලයික් එකක් දාන්න. යට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඔයගොල්ලෝට මොනවද ආව ප්‍රශ්න කියලා මම උත්තර දෙන්නම් ඒවට. මතක තියාගන්න මේක 100%ක්ම ඒ කියන්නේ ඔයගොල්ලෝක වැඩ කරන්න නැතිවම තිබිලා වැඩ කරයි. සමහර වෙලාවට වැඩ නොකර තියේ 50-50 chance එකක් තියෙනවා. ඔයගොල්ලෝට ප්‍රශ්න තිබිලා ඔයගොල්ලෝට හරි කියනනම් යට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. වැඩේ වුණාද කියලා. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු අපි.